ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ cinnamon sticks ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 100යි, බිත්තර 1යි, බේකින් පවුඩර් තේ හැඳි 1යි, බටර් මේස හැඳි 2යි, කුරුඳු කුඩු මේස හැඳි 1යි, දුඹුරු සීනි මේස හැඳි 3යි, කිරි මේස හැඳි 4යි, චොක්ලට් ග්‍රෑම් 100යි, වතුර. මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා ලිප ඔන් කරනවා. ඊට පස්සේ මම වතුර සාමාන්‍යයෙන් මිලිලීටර් 250ක විතර ප්‍රමාණයක් ඒකට එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම බටර් මේස හැඳි දෙකත් එකතු කර ගන්නවා. ඊට පස්සේ බටර් ටික වතුර දිය වෙනකන් මේ විදිහට කලවම් කර ගන්නවා. බටර් ටික හොඳටම වතුර දිය වුණාට පස්සේ මම පාන් පිටි ග්‍රෑම් 100න් මේස හැඳි 3ක් මේ විදිහට බටර් එකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒ පාන් පිටි ටිකත් බටර් මිශ්‍රණය හොඳට දිය වෙනකන් මේ වගේ කලවම් කර ගන්න ඕනේ. මේ මිශ්‍රණය මේ විදිහට හොඳට උතුරනකම් කලවම් කරගන්න ඕනේ. මේ වෙනකොට පාන් පිටිවල කැට පොඩ්ඩක්වත් මිශ්‍රණය ඉතුරු වෙලා නැහැ. කැට හිටින්නේ නැති වෙන්න කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ මිශ්‍රණයම මම මේ විදිහට භාජනයකට දාගන්නවා. අපි භාජනයකට දාගන්නකොට ටිකක් නිමෙන් ඇරලා දාගන්නවා නම් හොඳයි. ඊට පස්සේ ඒකටම මම බේකින් පවුඩර් ටිකත් එකතු කර ගන්නවා. ඒකටම බිත්තරයත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම මේ මිශ්‍රණයටම ඉතුරු පාන් පිටි ටිකත් මේ විදිහට එකතු කර ගන්නවා. පාන් පිටි ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. අපි දැන් මේ පිටි මෝලියක් හදාගන්න තමයි හදන්නේ. මේ විදිහට හොඳින් අතින් අනා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත පිටි මෝලිය. මේ පිටි මෝලියෙන් මේ වගේ පුංචි කොටසක් කඩලා අරගෙන මම කටින් බෝඩ් එකක් උඩ තියලා මේ වගේ අතින් රෝල් කර ගන්නවා. මේ විදිහට අතින් රෝල් කරගත්ත ස්ටික් එක මම පිහියක් අරගෙන දෙපැත්ත චුට්ටක් කපා ගන්නවා. එතකොට අපේ ස්ටික් එකේ හැඩය ටිකක් ලස්සන වෙන නිසා. ඊට පස්සේ මේ වගේ තව චුට්ටක් රෝල් කරගෙන මේ විදිහට මුළු පිටි මෝලියෙම මම ස්ටික්ස් ටික හදා ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත ස්ටික්ස් ටික. ඊට පස්සේ මම වෙනමම භාජනයක් අරගෙන ඒ භාජනයට දුඹුරු සීනි මේස හැඳි 3ක් දාගන්නවා. ඒත් එක්කම ඒකටම කුරුඳු කුඩු මේස හැන්දක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ දෙකම හොඳින් කලවම් කරලා පැත්තකින් තියාගන්න ඕනේ. දැන් මම පෑන් එක ලිපේ තියලා ලිප ඔන් කර ගන්නවා. ඊට පස්සේ පෑන් එකට පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. මම දැන් හදන්නේ මම කලින් හදාගත්ත ස්ටික්ස් ටික බැද ගන්න. ඊට පස්සේ මේ විදිහට පෑන් එකට පරිස්සමට ස්ටික්ස් ටික දාලා බැද ගන්න ඕනේ. ඔයාලා මේ ස්ටික්ස් ටික බැද ගන්නකොට බේකින් පවුඩර් එකතු කරපු නිසා ටිකක් පරිස්සමට බැද ගන්න ඕනේ. මේ වගේ රත්තරන් පාට වෙනකන් මම ස්ටික්ස් ටික බැද ගන්නවා. ඊට පස්සේ මේ විදිහට මේ පාට උනාට පස්සේ ලිපෙන් බා ගන්න ඕනේ.
ඊට පස්සේ මම වෙන භාජනයක් ලිපේ තියලා ඒකට මම කලින් හදාගත්ත දුඹුරු සීනි සහ කුරුඳු කුඩු මිශ්‍රණය එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම වතුර චුට්ටක් එකතු කරලා මේ දෙක හොඳින් උණු වෙනකන් ලිපේ තියාගන්න ඕනේ. මම දැන් හදන්නේ මේ සීනි මිශ්‍රණය උණු කරගන්න. මේ විදිහට හොඳින් කලවම් කරගනිමින් ලිපේ තියාගන්න ඕනේ. සීනි මිශ්‍රණය මේ වගේ උතුරනකොට මම කලින් හදාගත්ත ස්ටික්ස් ටික සීනි මිශ්‍රණයටම එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ වගේ හොඳින් කලවම් කර ගන්නවා. හදාගත්ත පැණි මිශ්‍රණය හොඳට ස්ටික්ස් ටිකේ තැවරෙනකම් මම මේ විදිහට කලවම් කර ගනිමින් ලිපේ තියාගන්නවා. අන්තිමට මම චොක්ලට් එකට මේ විදිහට කිරි ටික එකතු කරලා මයික්‍රෝවේව් එකේ විනාඩි 5ක විතර කාලයක් තියලා චොක්ලට් ගනාෂ් එක හදාගන්න. මේ තියෙන්නේ මම ගෙදරදීම ඉතාමත් ලේසියෙන් හදාගත්ත සිනමන් ස්ටික්. ඉතින් ඔයාලත් මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.